Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අදත් අලුත්මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා හමුවට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ People's Bank online banking එක web banking එකක් විදිහට පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාගේ web browser එකෙන්, ඒ කියන්නේ computer එකෙන් යනකොට කොහොමද පාවිච්චි කරන්න කියලා. මොකද මම මීට කලින් ඔයාලට වීඩියෝ අරන් ආවා ෆෝන් එකෙන් කොහොමද කරන්න කියලා. ඉතින් දැන් මම අද කතා කරන්නේ ඒකම ඔයාගේ computer එකෙන් කොහොමද ගනුදෙනු කරගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව ගිහින් බලමු අපේ වීඩියෝ එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න අලුත්ම අලුත් videos දාපුවාම ඔයාලා ළඟටම ගෙන ගන්න. ඉතින් අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද People's Bank online banking web version එකේ වැඩ කරගන්නේ කියලා. අපි People's Bank එකට log වෙන්න අපි ඉස්සෙල්ලාම ඔයාගේ computer එකෙන් Google Chrome browser එකට යන්න ඕනේ. අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ Google Chrome browser එක හෝ ඔයාගේ තියෙන browser එක use කරලා මේ internet banking එකට login වෙන්න කියලා ඉස්සෙල්ලාම. ඉතින් ඔයාලා අලුත් කෙනෙක් නම් මේ internet banking වලට ඔයාලා අනිවාර්යයෙන්ම මේ account එකක් create කරලා තියෙන්න ඕනේ. ලේසිම දේ තමයි bank එකට ගිහින් ඉවරලා ඔයා account එකක් create කරගන්න එක. අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකේ මෙන්න මේ විදිහට තමයි අපි ඉස්සෙල්ලාම People's Bank web version එක අපි load කරගන්නේ. ඉතින් මම Google Chrome browser එක මම පාවිච්චි කරනවා මගේ machine එකේ. ඉතින් මම search කරනවා People's Bank online banking කියලා. ඊට පස්සේ මේ මෙන්න මෙතන එන උඩම site එක use කරලා මෙන්න මේ විදිහට මම click කරනවා. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මෙතන previous internet banking කියලා. ඉතින් මම මේ internet banking කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට page එක load වෙනවා. ඉතින් ඔයාගේ user name එකයි password එකයි මෙතෙන්ට ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන verification code එකක් තියෙනවා. මෙන්න මේ verification code එක දීලා මම next කරගන්නවා. ඊට පස්සේ එන්නේ ඔයාලට මෙන්න මෙතන password එක ලබා දෙන්න. ඉතින් මම password එක ලබා දෙනවා. ඊට පස්සේ මම මේ login කියන button එක දෙනවා. right මේ විදිහට interface එක load වුණාට පස්සේ අපිට ඉස්සෙල්ලාම පේනවා මෙන්න මෙතන account summary කියලා එකක් තියෙනවා. ඊට පස්සේ calendar එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ calculate එකක් අපිට online තියෙනවා. ඉතින් අපි බලමු account and services කියන එකට ගිහිල්ලා. ඉතින් account and services වලට ගියාට පස්සේ අපිට පුළුවන් personal loan එකකට apply කරන්න. ඒ වගේම account summary එකට බලන්න පුළුවන්. account summary එකක් අපිට මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ nickname එකක් තියෙනවා නම් ඒක maintain කරගන්න පුළුවන්. ඊට පස්සේ general services වලට ගියාට පස්සේ අපිට පුළුවන් online banking activity inquiry එකක් කරන්න. ඊට පස්සේ B2B services වලට අපි ගියාට පස්සේ මේකෙත් පුළුවන් bank to bank fund transfer කරන option එක තියෙනවා. right අපි බලමු bill payment services කියන එක. ඉතින් bill payment services වල අපිට වැදගත් වෙන්නේ මේ bill payment කරන විදිය. ඉතින් bill payment කරන්න කියලා අවශ්‍ය ඔයාලට මෙන්න මේ prompt කියන තැනට ඔයාගේ account number එක, ඒ වගේම මොන payment එකද, ඒ කියන්නේ one time payment එකක්ද, favorite payment එකක්ද කියලා ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් select කරන්න. ඉතින් මම one time payment කියන option එකට යන්නම්. මොකද favorite payment කියන්නේ ඔයාලා template එකක් create කරගෙන තියෙන්න ඕනේ. template create කරන විදිය මම කලින් videos වල කතා කරලා තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් service provider කියලා select කරනවා, one time payment select කරලා. ඊට පස්සේ මෙතෙන්ට ඔයාගේ phone number එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ගාණ දීලා මේ recurring කියන එක අනිවාර්යෙන් no කියලා තියන්න. මොකද නැත්තම් නිතර නිතර හැම මාසෙම යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක next කරගන්න. ඉතින් මම මෙතෙන්ට දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම mobile කියන එක select කරලා මම මොකක් හරි phone number එකක් දෙනවා හිතන එක. ඊට පස්සේ ගාණක් දානවා. ඊට පස්සේ recurring කියන එක no කරලා මම මෙන්න මේ ඊතලේ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේව payment details ටික confirm කරන්න අහනවා. ඉතින් service charge එකක් කැපෙන්නේ නැහැ කියලා තියෙනවා. ඉතින් OTP එක ඔයාලට SMS එකෙන් හරි email එකෙන් හරි ගෙන්නන්න පුළුවන්. ඒ කියන්නේ two step verification එක. ඉතින් මේක request OTP දාපුවාම ඔයාගේ phone number එකට OTP එක එනවා. ඒක මෙතෙන්ට දාලා ඔයාලට මෙන්න මේ ඊතලේ ක්ලික් කරන්න තියෙන්නේ. එතකොට transfer එක වෙනවා. ඉතින් මේ විදිහට තමයි bill payment එකක් කරගන්නේ. ඉතින් bill payment ඔයාලා කරනකොට favorite pay එකක් add කරගන්නවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ favorite pay කියන option එකට ගිහිල්ලා මෙන්න මේ කතිර mark එක click කරලා හදාගන්න. ඉතින් ඔයාලට ඒ ටික fill කරලා හදාගන්න ඉතින් මම කලින් videos වල කතා කරලා තියෙනවා.
ඊට පස්සේ බලමු මේ චෙක් සර්විසස් කියන එක. ඉතින් මේකේ ඔයාලට චෙක් මොනවද තියෙනවනේ ඒව පිළිබඳින් මේවා ගන්න පුළුවන්. ඊට පස්සේ ක්‍රෙඩිට් කාඩ් සර්විසස් වල ඔයාලට පුළුවන් ක්‍රෙඩිට් කාඩ් පේමන්ට් කරගන්න. මෙන්න මේ වගේ අදර් බැංක් පේමන්ට් එකක් නම් මෙන්න මෙතනින් පුළුවන්. ඉතින් ඉල්ලලා තියෙන ඩීටේල්ස් පුරවලා දාන්න විතරයි තියෙන්නේ. එතකොට පේමන්ට් එක වෙනවා. ඊ ස්ටේට්මන්ට් ඩීටේල්ස් කියන එකේදී ඔයාලට ස්ටේට්මන්ට් බලන්න පුළුවන්. ඉතින් ෆික්ස් ඩිපොසිට් දාලා තියෙනවා නම් ඔයාලට මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඒ වගේම විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. හිස්ටරි බලන්න පුළුවන්. ඒ වගේම තමයි ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් සර්විසස් වලට ගියාට පස්සේ මෙතනින් ඔයාලට ෆේවරිට් පේ ඇඩ් කරන්න පුළුවන්. ඔයාගේ People's Bank නම් People's Bank ඇක්ටිව් කරලා ඔයාලට ෆේවරිට් පේ මෙන්න මෙතනින් හදාගන්න පුළුවන්. නැත්නම් ඒ වගේම ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කරන්නත් පුළුවන්. ඉතින් මම ඉන්ටර්බැංක් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් සර්විසස් කියන එකට යනවා. ඉන්ටර්බැංක් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ට්‍රාන්ස්ෆර් එකක් කරගන්න ඔයාලා ඕනම බැංකුවකට. ඉතින් one time ට්‍රාන්ස්ෆර් ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ෆේවරිට් ද one time ද කියලා සිලෙක්ට් කරන්න. මම one time කියන එක සිලෙක්ට් කරනවා. මොකද අපි සල්ලි යවන විදිහනේ බලන්න ඕනේ. ඒක නිසා ඊට පස්සේ මම මෙන්න මෙතන ඊතලයේ ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරලා අපිට පුළුවන් අපේ account number එක මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන payment option එක බලන්න අපේ online කියන එක අනිවාර්යෙන් දාන්න. මොකද නැත්තම් අනිත් එක සිලෙක්ට් කරලා පැය 24කට පස්සේ තමයි යන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් bank එක සිලෙක්ට් කරන්න. ඉතින් bank එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් branch එක සිලෙක්ට් කරන්න තියෙනවා. ඉතින් මම මෙහෙම branch එකක් නිකන් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් account number එකක් දෙන්න. මම නිකන් හිතන number එකක් තමයි දුන්නේ. ඊට පස්සේ account name එකක් දෙන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ දෙයවන ගාන දාන්න පුළුවන්. ඊට පස්සේ මේ recurring කියන එක no කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ ඊතලයේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඉතින් load වෙන්නේ මේකේ දැන් මම minimum amount එක දාලා නැහැ කියනවා. ඉතින් minimum amount එක රුපියල් 100කට වඩා දාන්න ඕනේ. බලමු 100කට වඩා දාලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ආයේ transaction details ටික පෙන්නනවා. මේ ටික හරියද කියලා බලලා ඔයාලට පුළුවන් මෙන්න මේ request OTP කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ phone එකට එන SMS එක මෙතෙන්ට දාලා මෙන්න මේ ඊතලයේ ක්ලික් කරලා next කරගන්න transaction එක වෙනවා. ඉතින් මේ විදිහට තමයි transaction එකක් මේක කරගන්නේ. ඉතින් ඔයාලගේ මොනවා හරි මෙතන රත්තරන් බඩු මොනවා හරි ඔයාලා උගස් කරලා තියෙනවා නම් මෙන්න මෙතන pawning services කියලා තියෙනවා. ඉන්න එතනට ගිහිල්ලා වෙලා ඔයාලට payment එකක් කරගන්න පුළුවන්. ඒ වගේම inquiry එකක් ඔයාලට හරියට බලා ගන්න පුළුවන් මොනවද තව payment කරන්න තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේ People's Bank interface එක හැදිලා තියෙන්නේ. ඉතින් මේ පිළිබඳ මොනවා හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ යන්න. මොකද මට සමහරට මේ videos වල සමහර දේවල් miss වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාලට catch වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් comment එකේ ප්‍රශ්නයක් විදිහට අහන්න. මම ඒක කරන විදිහ ඔයාලට පිළිතුරක් විදිහට ලබා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ වගේම අලුත් videos බලන්න. ඉතින් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.